ඔයාලට සමහර වෙලාවට හිතෙනවා මං මේ හිස හැරුණ අතේ හරි යනවා, මට මේ දරුවෝ හිටියේ නැත්තම් එහෙනම් ඒ පීඩාව තනිකර ඔබ කූඩු කරන්නේ දරුවෝ කියන සංඥාවෙන්. දරුවෝ ඉන්න නිසා මේ දුක කොහොම හරි විඳින්න පුළුවන්. විඳින්න වෙනවා. උදාහරණයක් කියනවා, මට නම් තනියෙන් හිටියා නම් නොකා හරි හිටියකි. මේ පොඩි උන් දිහා බලලා මං මොකද කරන්නේ? හොරකම් කරලා හරි මුන්ට කන්න ගේන්න එපා කියලා. එතකොට එයා ප්‍රශ්න ජාලාවටම මුහුණ දුන්නේ අර දරුවෝ කියන බන්ධනෙත් එක්ක. ඊට පස්සේ කියනවා මම තනියෙන් හිටියා නම් මට මේකට තීරණයක් ගන්න තිබ්බා. නමුත් මං දැන් බැඳලා අර කෙල්ලෙක් අනාථ වෙනවනේ. ඒතර බිරිඳ කියන බැම්මෙන් බැඳුණා. දවසින් දවස අපි බැඳි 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 ගැට ගැහි ගැට ගැහි දුකේම එතුණා. අවසානයේ තමන්ගේ ප්‍රශ්න වලටත් දුක් වෙනවා, නෝනගේ ප්‍රශ්න වලටත් දුක් වෙනවා, දරුවන්ගේ ප්‍රශ්න වලටත් දුක් වෙනවා. දුක් ගොඩ ගැහෙනවා. ශ්‍රමණයන් වහන්සේලා සියල්ල අත්හැරලා, ගෙවල් දොරවල් අත්හැරලා පාත්‍රයට ලැබෙන දෙයක් වැළඳුවා. ලැබුණොත් වැළඳුවා, නැත්තම් පිණ්ඩපාතේ ගියා, නැත්තම් වතුර ටිකක් හරි බීලා පාඩුවේ එක්ක හැතපිලා හරි ඉන්නවා. ඔවුන් වෙනුවෙන් රකින්න කෙනෙක් නෑ. ඔයාලට රකින්න කට්ටිය ඉන්නවා. රකින්න කට්ටිය ඉන්නවා. එතකොට බලන්න මේ අත්හැරියේ නැත්ද බන්ධනයකට අහු වෙලා තියෙන්නේ. එතකොට අපිට කියන්න බෑ ඉතින් ඔක්කොම ටික අත්හැරපල්ලා කියලා කියන එකක් නෙමෙයි මේ කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ බුදු හිතේ කොච්චර සැපයක් ඇතිද කියලා හිතන්නකෝ. ඒ සැපේ ජයසිරි මහ බෝසෙණෙන් පැද්දුවා. අත්හැරීමේ සැපය. ඒ නිසා පින්වතුනි, ඒ සියල්ල අත්හැරීම පිණිසම මේ පින මට උපකාරී වේවා කියලා බලවත් පිනක් කළොත් ඒ පුණ්‍ය ප්‍රාර්ථනාව තමන්ගේ හිතේ තියාගන්න ඕන. අත්හැරීම පිණිස හේතු වේවා කියලා. දැන් මට කියන්න, සැපක් හොයාගෙන නේද පටාචාරා කොල්ලෙක් එක්ක යාළු වුණේ. සැපක් හොයාගෙන නේද හොරෙන් පැනලා ගියේ. සැපක් හොයාගෙන නේද දරු මල්ලෝ හැදුවේ. සැපක් හොයාගෙන නේද අම්මා තාත්තා ළඟට දරු පැටව් අරගෙන යන්න ගියේ. ඒ හැම එකකින්ම පටාචාරට උරුම වුණේ සැපයක්ද දුකක්ද? ඈ පිස්සියෙක් වුණා. ඈ උමතු වුණා. කුමක් හොයාගෙන ගිහිල්ලාද? සැපයක් හොයාගෙන ගිහිල්ලා උරුම වුණේ උමතු බව. බුදුරජාණන් වහන්සේගේ සැනසුණ හදවතෙන් සැනසුණ හදවත ස්පර්ශ වෙලා අර ගිනිගත් පටාචාරාට වචනයක් පිටු වුණා. පින්වත් නැගණිය සිහිය අරගන්න කියලා. ගිනිගත් ජීවිතේ එහෙම්ම නිවුණා. ඇය සියල්ල අත්හැරියා. අමා මහ නිවනට පත් වුණා. දැන් පටාචාරාට දුකක් කියලා එකක් තියෙනවද? ඒ පටාචාර හොයපු සැප මේ ලෝකෙ තිබ්බේ නෑ. නිවන විතරයි තිබ්බේ. සදා සැනසෙල්ලට පත් වුණා. ඒ නිසා පින්වතුනි, කවදාවත් මේ සැප කියන එක බාහිරින් හොයලා වැඩක් නෑ. පොඩි දෙයකින් වුණත් අපිට සතුටු වෙන්න නම් අපේ හිතම හදලා තියාගන්න ඕන. ගොඩාක් තරුණ ළමයි මානසික ආතතියෙන් ඉන්නවා. මං හිතන්නේ ගොඩාක් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්නත් හේතුව ළමයි මේ තියෙන ආතතිය. ඒ ආතතිය පීඩනයේ මනසට වැඩි වුණාට පස්සේ මොකකින් හරි සැපක් හොයනවා. එහි ප්‍රතිඵල තමයි මේ දුෂ්චරිතය කිරීම. පැහැදිලිද? දෙමව්පියෝ තමන්ගේ ළමයිගේ දැනුමෙන්, ළමයිගේ අධ්‍යාපන මට්ටමින් දෙමව්පියෝ සතුටු වෙන්නේ නැහැ. ඒ දෙමව්පියන්ගේ ඔළුවේ තියෙන වෙන ළමයි. උඹත් දොස්තර කෙනෙක් වෙනින් කියනවා. මේ කාට මොකවත් බෑ. අම්මලා දොස්තරලා කරන්න හදනවා. හිතෙන් විඳවනවා. ඔය ගෙවල් වල ප්‍රශ්න බලන්නකෝ. දැන් පින්කමක් කරනකොට මගේ නම කියත්වා, මං අහවල් දෙයට සම්බන්ධ වුණා කියන එක කියන්ට ඒක ඕනේ නෑ කියලා මගේ හිතෙන් අත්හැරියා නම් නම කිව්වත් එකයි නැතත් එකයි. මං අසපුවට ගියාට පස්සේ ස්වාමීන් වහන්සේ මාත් එක්ක කතා කරන්න ඕන. හිනා වෙන්න ඕන, විස්තර අහන්න ඕන කියලා ඔළුවට සංස්කාරේ දාගෙන එනකොට කතා කළේ නැත්තම් දුකයි. පැහැදිලිද නැද්ද? එතකොට හිතට ඒකෙන් අයින් කළා නම් මට හිනාවත් ඕනේ නෑ, කතාවත් ඕනේ නෑ, මගේ පින්කම මම කරගන්නවා කියලා කතා කළත් එකයි නැතත් එකයි. ඔළුවේ තියෙන සංස්කාර වැඩිවීමයි මේ දුකට හේතුව. එහෙනම් පින්වතුනි, දුක හෝ සැප උපද්දවා ගන්න තියෙන්නේ බාහිරින්ද තමන්ගේ හිතෙන්ද? තමන්ගේ හිතෙන්. කොච්චර ලොකු ගෙවල් වල ගිනිගත්ත හිතෙන් මිනිස්සු ඉන්නවද දුකසේ? කොච්චර ලොකු වාහනවල මිනිස්සු දුකසේ යනවද හිත පිච්චි පිච්චි හිතේ දුක තියෙන නිසා. සැපක් නෑ. ලස්සන නෝන කෙනෙක් බැඳලා මහත්තුරු කොච්චර දුකසේ ඉන්නවද? ලස්සන මහත්තුරු බැඳලා මේ නෝනලා කොච්චර දුකසේ ඉන්නවද? ළමයි හොඳ ළමයි ඉඳලා දෙමව්පියෝ කොච්චර දුකසේ ඉන්නවද? ඒ නිසා පින්වතුනි, බාහිර දෙයකින් සැපක් හොයන්න බෑ. බාහිර දෙයකින් සැප තියෙනවා නම් සිදුහත් කුමාරයා අභිනිෂ්ක්‍රමණය කළා කරන්න උවමනාවක් නෑ. ඒ රාජමාලිගාවල නැති සැපයක් තමයි හොයාගෙන ගියේ. සිදුහත් කුමාරයාට අන්තఃපුරේ කාන්තාවෝ 40,000ක් ඉඳලා තියෙනවා. යසෝදරා ප්‍රධාන කොටගෙන කපිලවස්තුවේ හිටපු ලස්සනම ගෑනු ළමයි 40,000ක්. එතකොට යසෝදරාවන් සහිත 40,000ක් කාන්තාවන්ගෙන් නොලැබෙන සතුට හොයාගෙන තමයි අභිනිෂ්ක්‍රමණය කළේ. මාලිගා රම්‍ය සුරම්‍ය සුභ කියන මාලිගා තුනකින් නොලැබෙන සැපයක් හොයාගෙන අභිනිෂ්ක්‍රමණය කළේ. ඒ හොයපු සැපය ගහක් යට නිදා ගන්නකොට ලැබුණා. ගහක් යට භාවනා කරනකොට ලැබුණා. ගෙන් ගෙට පිඬුසිඟා යනකොට ලැබුණා. කුමක් නිසාද? හිතෙන් අත්හැරපු නිසා. පැහැදිලිද? අපි නම් මේ අත්හරින්න බැරි තාක්කල් දුකෙන්මයි ඉන්නේ. දරුවෝ හිතෙන් අත්හරින්න බැරි තාක් දරුවෝ නිසා දුක. බිරිඳ හිතෙන් අත්හරින්න බැරි තාක් බිරිඳ නිසා දුක. ස්වාමියා හිතෙන් අත්හරින්න බැරි තාක් ස්වාමියා නිසා දුක. ස්වාමියාගේ වෙන සම්බන්ධයක් තියෙනවා කියලා හරි නෝන කෙනෙකුට ආරංචි වුණොත් ගෙදර මරා ගන්නවා එදා ඉඳලා. මං මෙච්චර ආදරෙන් ඉඳලා උඹට මාව තේරුම් ගන්න බැරි නම් මට කරන්න දෙයක් නෑ. මං මගේ යුතුකම ඉෂ්ට කරනවා බිරිඳක් විදිහට. ඔයා කැමති නම් මට ආදරෙන් ඉන්න, කැමති නම් ආදරෙන් නැතුව ඉන්න. ඇඳුම් ටික හේදුවා, කන්න බොන්න දුන්නා, යුතුකම් ඉෂ්ට කළා. ස්වාමියා හිතෙන් අත්හැරලා වාසය කළා නම් පවුල් ප්‍රශ්න එන්නේ නෑ. අර මිනිහාගෙම එල්ලි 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 යනවා. හොඳට බලන්නකෝ ගෙවල් වල ප්‍රශ්න. අත්හරින්න බැරි නිසා. සමහරවිට මේක ඔබට තේරෙනවද දන්නේ නෑ, ලෝකෙ කොතනක හරි කෙනෙක් ඇති මේ අත්හැරීම කියන තැන සැපේ විඳින. දැන් ගිහි කෙනෙක් විඳින දුක දැන් උදාහරණයක් ගත්තොත් ස්වාමීන් වහන්සේ නමකට මේ අසපු හොඳ නැත්නම් වෙන අසපුවකට ගියා. ස්වාමීන් වහන්සේට මේ අසපුවේ ඉන්න කැපකරු හොඳ නැත්නම් වෙන අසපුවකට ගියා. එතකොට ඒක චේන්ජ් වුණා, එතනින් ඉවරයි. දැන් කියන්නකෝ කසාදයක් බැඳලාට පස්සේ මහත්තයාට නෝනා හොඳ නෑ කියලා වෙන කොහේ යන්නද? දරුවෝ හිතට අල්ලන්නේ නැත්තම් කොහේ දාලා යන්නද? ඒ ගෙදර හරි නැත්තම් වෙන කොහේ යන්නද? මේ රස්සාව හරි නැත්තම් වෙන කොහේ රස්සාවට යන්නද? ගිහි ජීවිතේ මිනිස්සු. කොච්චර දුක් දරාගෙන ඉන්නවද? හැබැයි ඒ දුක වැළපී වැළපී ඒ දුකෙන් පීඩිත වෙවි සමහර වෙලාවට උමතු වෙනවා. දවසක් බුදුරජාණන් වහන්සේ දෙව්රම් වෙහෙරේ ගන්ධ කුටියෙන් එළියට වඩිනකොට එක ස්වාමීන් වහන්සේ නමක් භාවනා කරනවා ඈත. බුදුරජාණන් වහන්සේ දිවසින් දකිනවා ඒ ස්වාමීන් වහන්සේට කර්මානුරූපව හැදිච්ච ලෙඩක් තියෙනවා. කටුක තියුණු පරුස පුදුම සහගත වේදනාවක් ඇඟ ඇතුලේ බඩ පෙරලෙනවා. ඒත් උන්වහන්සේ භාවනා කරනවා. කිසිම කෙනෙකුට කියලා නෑ මට මේ වේදනාවක් තියෙනවා කියලා. භාවනා කරනවා. බුදුරජාණන් වහන්සේ දකිනවා දිවසින්. බුදුරජාණන් වහන්සේ ගාථාවක් දේශනා කරනවා. ජීවිතය අවබෝධ කරපු කෙලෙස් කම්පා කරපු කෙලෙස් අත්හැරපු කෙනාට ආයෙ මුමුණන්න දෙයක් නෑ. මට මේ වේදනාවයි කියලා කටින් කියන්න දෙයක් නෑ. අත්හැරලා නෑ. කය අත්හැරියට පස්සේ ඒ කියන්න දෙයක් නෑ. මට වේදනයි, මට බෙහෙත් හොයපල්ලා, මම පුදුම වේදනාවකින් ඉන්නේ මේ කියලා කියන්න දෙයක් නෑ. ඔය අපිට හරි වෙහෙසයි අමාරුයි පුදුම පීඩාවක් අපිට තියෙන කියලා අපි කිය කිය යනවා නේද? කෙලෙස් නිසා. අපි මේ කෙලෙස් වලින් පිහිටක් හොයන නිසා. බුදුරජාණන් වහන්සේ සියල්ල අත්හැරියා ජයසිරි මහ බෝසෙවණේ. ඉතින් ඒ නිසා පින්වතුනි අපිට පුළුවන් වුණොත් අත්හරින්න, ඒ අත්හැරීම කියන තැනින් සැපේ උපද්දවනවා. කිසා ගෝතමී දරුවට ආදරෙන් හිටියා. මලකුණත් වැළඳගෙන අඬ අඬා ගෙයක් ගෙයක් ගානේ ගියේ ඒ මලකුණවත් අත්හැර ගන්න බැරි නිසානේ. බුදුරජාණන් වහන්සේ නොමල ගෙයකින් අබ ගේන්න කිව්වා. නොමල ගෙයක් නැති තැන තමන්ටම තේරුණා හැම කෙනෙක්ම මැරෙනවා කියලා. මිනිහා අත්හැරියා. ඒ අත්හැරපු තැන සැපේ ලැබුණා. මේ අත්හැරීම නම් පුදුම සැපයක්. ඉතින් ඒ නිසා අපේ හිත් වලින් ඔයාලා ඔය එක එක දේවල් ගෙවල් වලත් දැන් ගෙවල් වල ප්‍රශ්න පැත්තටම මම මේ කැරකෙන්නේ. ගොඩාක් මිනිස්සු මේ සුදු ඇඳගෙන බණ ඇහුවට ඒ ගෙවල් වලට ගියාට පස්සේ මිනිස්සු ගිනි ගන්නවා. අර බණ අහපු සේයාවක්වත් නෑ. එතකොට තමයි කියන්නේ හාමුදුරනේ ඔය බණ අහන මිනිස්සු නෙවෙයි ගෙවල් වල ඉන්නේ කියලා. ඒක වෙන්නේ හිතලා ඇත්තටම මිනිස්සු රඟපානව නෙවෙයි. මම නම් හිතන්නේ මිනිස්සු රඟපානවා කියලා. රඟපානවා රඟපෑවෙනවා. කෙලෙස් වල රූකඩ වෙලා රඟපෑවෙනවා. එතකොට මෙතන ඉන්නවා මේ විදියට ගෙදර ගිය ගමන් ඇවිලෙනවා. බණ අහන්න එන දෙන්නම රණ්ඩු වෙනවා. ඒ දෙන්නම අත්හැරීම පුරුදු කළේ නෑ. ප්‍රශ්නයක් වුණත් අත්හරින්න ඕන. විසඳුම් පුළු පුළුවන් දේවල් වලට හොයන්න ඕන. අවසානයේ විසඳුමක් නැති තැන අත්හැරීමවත් දාන්න ඕන. අත්හැරීම. අත්හැරපු තැන සැපේ උපදිනවා. බද්දිය කියලා රජ කෙනෙක් හිටියා. මේ රජ්ජුරුවෝ පැවිදි වෙලා බද්දිය රජ්ජුරුවෝ පැවිදි වුණේ ආනන්ද කුමරුත් එක්ක. ආනන්ද, භගු, කිම්බිල, බද්දිය, අනුරුද්ධ, දේවදත්ත කියලා පස් දෙනෙක්නේ පැවිදි වුණේ උපාලි සමග. එතකොට මේ බද්දිය කුමාරයා පැවිදි වෙලා රජතුමා පැවිදි රජ කෙනෙක් එයා. පැවිදි වෙලා අරහත්ත්වයට පත් වුණා. ඒ අරහත්ත්වයට පත් වුණාට පස්සේ උන්වහන්සේ නිතර කියනවා අහෝ සුඛං අහෝ සුඛං කියලා. පුදුම සැපක් පුදුම සැපක් කියලා. ඊට පස්සේ අහනවා මේ ස්වාමීන් වහන්සේලාට හිතුණා දැන් මේ කැලේ ඉන්නකොට සිවුරක් විතරක් පොරවනකොට එක වේලක් විතරක් වළඳනකොට දුක හිතිලා රජ සැප සිහි වෙලා කියලා. බුදුරජාණන් වහන්සේට කියා හිටියා. බුදුරජාණන් වහන්සේ බද්දිය තෙරුන්ට කතා කළා. ඇත්තද බද්දිය?. අහෝසුකං අහෝසුකං කියලා යන යන තැන කියනවා කියන්නේ. එහෙමයි ස්වාමීනි. කුමක් දැකලාද භද්දිය අහෝසුකං පුදුම සැපක් පුදුම සැපක් කිය කිය යන්නේ. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මා පැවිදි වෙන්න කලින් රජ කෙනෙක්. මම රාජ්‍ය මාලිගාවේ නිදා ගන්නකොට මාලිගාව වටේ ආරක්ෂාව දානවා. මාලිගාව තියෙන නගරේ වටේ ආරක්ෂාව දානවා. රට වටේ ආරක්ෂාව දානවා. කාමරවල ආරක්ෂාව තියෙන, දොරටු වල ආරක්ෂාව තියාගෙන ඒත් මං බයෙන් නිදාගන්නේ. පොඩි සද්දයක් ඇහුණත් ගැසිලා ඇරෙනවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මම දැන් සියල්ල අත්හැරලා පැවිදි වුණා. පැවිදි වෙලා මේ ගහක් යට ඉන්නකොට දැනෙන සැපය අර රජ සැපත් එක්ක බලනකොට මට ඒක උපමාවකින්වත් කියන්න තේරෙන්නේ නෑ. මේ ගහක් යට මං තනියෙන් ඉද්දින් දැනෙන සැපය කිසිම බයක් සැකක් නැතුව පුදුම සැපයකින් මම ඉන්නේ. මට එතකොට හිතෙනවා අහෝ සුඛං අහෝ සුඛං පුදුම සැපක් පුදුම සැපක් කියලා. අත්හැරීමේ සැපය..